Welcome to X-Learners. QuickBooks Online video series එකතු වෙලා ඉන්න ඕගොල්ලන්ට අද මම අලුත්ම වීඩියෝ එකක් අරන් ආවා. කොහොමද supplier invoice එකක් එහෙම නැත්නම් vendor bill එකක් QB online system එකට දාන්නේ කියලා. මේ වෙනකොට ඕගොල්ලන් දන්නවා කොහොමද supplier කෙනෙක් create කරන්නේ, ඒ වගේම supplier list එකක් කොහොමද import කරන්නේ, ඒ වගේම product create කරන්නේ කොහොමද, product list එකක් import කරන්නේ කොහොමද. පහුගිය වීඩියෝ series වලින් ඔයගොල්ලන් ඉගෙන ගත්තා. අද අපි බලමු කොහොමද supplier invoice එකක් එහෙම නැත්නම් vendor bill එකක් QB online system එකට දාන්න කියලා. supplier invoice එකක් දාන්න යන්න ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි මේ වම් පැත්තේ තියෙන මේ menu එකේ මෙතන මේ expenses කියලා එකක් තියෙනවා. ඒකේ sub pages දෙකක් තියෙනවා, expenses supplies කියලා. මේකේ මේ expenses කියන එක ක්ලික් කරපුවාම මේ විදිහේ page එකක් load වෙනවා. ඒකේ දකුණු පැත්තේ උඩ තියෙනවා new transaction කියලා button එකක්. ඒකේ මේ පොඩි error එකක් තියෙනවා. ඒක ක්ලික් කරපුවාම මේ විදිහේ list එකක් එනවා. ඒකේ මේ bill කියන එක ක්ලික් කරපුවාම අපිට යන්න පුළුවන් supplier invoice එකක් දාන්න. තවත් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි මේ වම් පැත්තේ මේ උඩ new කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරපුවාම එන window එකේ sections හතරක් තියෙනවා. ඒකේ මේ suppliers කියන section එකේ තියෙනවා මේ bill කියන option එක. අපි ඒක ක්ලික් කරලත් supplier bill එකක් දාන්න යන්න පුළුවන්. අපි මේ විදිහට ගියපුවාම මෙන්න මේ විදිහ window එකකට තමයි එන්නේ. මෙතන තමයි අපි supplier ගේ bill එකේ තියෙන details දෙන්න තැන. මෙතන මුලින්ම තියෙන supplier කවුද කියන එක select කරන්න. ඊට පස්සේ address එක, term එක, ඒ කියන්නේ කොච්චර කාලෙකින්ද ගෙවන්න ඕනේ කියලා, date එකේ මේ විදිහේ ගොඩක් details තියෙනවා. මම මේ ටික දාන්න හැටි පෙන්වන්න කලින් මම create කරා sample supplier bill එකක්. මම ඔයගලන්ට පෙන්වන්න එක. මේ තියෙන්නේ මම හදපු sample supplier bill එක. මේ bill details මේ විදිහටම නෙවෙයි suppliers ලගෙන් suppliers ලට වෙනස් වෙන්න පුළුවන්. මේකේ තියෙන උඩින්ම supplier ගේ name එක EEE කියන supplier. ඊට පස්සේ ආගේ address එක තියෙනවා, phone numbers තියෙනවා. ඊට පස්සේ මේ supplier ඒගොල්ලන්ගේ system එකේ මේ invoice එක create කරේ කවද්ද කියන එක තමයි මෙතන තියෙන මේ date එක. ඊට පස්සේ ඒගොල්ලන්ගේ invoice number එක තියෙනවා. ඒගොල්ලන්ගේ system එකෙන් generate වෙන. මෙතන තියෙනවා payment terms due in 30 days කියලා. ඒ කියන්නේ මේ bill එකට payment එක දවස් 30කින් ගෙවන්න ඕන කියන එක තමයි මෙතනින් තියෙන්නේ. ඒ කියන්නේ payment term එක තමයි මෙතන වැටලා තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා bill to කියලා මේගොල්ලෝ මේ invoice create කරලා තියෙන්නේ කාටද කියලා. AW Holdings කියලා මේ වැටලා තියෙන්නේ. මම මේ system එක හදලා තියෙන නම. ඒ කියන්නේ අපේ company නම තමයි මෙතන වැටලා තියෙන්නේ. AW Holdings address එක දාලා ඊට පස්සේ අපේ phone number එක දාලා ඊට පස්සේ ship to කියලා තියෙනවා. ship to කියලා කියන්නේ සමහර විට bill කරන company address එක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම භාණ්ඩය යවන තැන වෙනස් වෙන්න පුළුවන්. ඒ විදිහ වෙලාවට ship to address එක වෙනස් වෙන්න පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට ඒක එකම වෙන්නත් පුළුවන්. ඒ හින්දා මේ ship to කියන එකත් ඒකම ඒගොල්ලන් දීලා තියෙනවා. ඊට පස්සේ යටින් ටේබල් එකක් තියෙනවා. ඒකේ තියෙන්නේ මොනවද අපි ඒගොල්ලන්ගෙන් ගන්න items කියලා. මෙතන මම Samsung TV කිහිපයක details වගේ දීලා තියෙනවා. පළවෙනි එක තමයි Samsung 32 inches smart LED TV එකක්. ඒකෙන් quantities 10ක් ගන්නවා කියලා තියෙනවා. ඒකේ එකක ගාන unit price එක වෙන්නේ 45000යි. quantities 10ක් ගන්නකොට total එක 450000ක් එනවා. මෙතන තියෙනවා. ඒ වගේම 40 inches 48 inches ඒ විදිහ TVs මේ quantities වලින් අරන් තියෙනවා. ඒවයි unit price එකත් මෙතන තියෙනවා. ඊට පස්සේ මෙතන total එකත් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ sub total එක මෙතන 143ක් කියලා වැටලා තියෙනවා. ඊළඟට tax rate. මෙතන මේ tax rate කියලා VAT එක තමයි මේගොල්ලෝ calculate කරලා තියෙන්නේ. 15% කියලා මෙතන දාලා තියෙනවා rate එක. ඒ කියන්නේ VAT rate එක 15%. කියන්නේ මේ තියෙන amount එකට තව 115ක් ඒගොල්ලෝ එකතු කරලා තමයි අපිට invoice එක create කරන්නේ. එතකොට මේ 143 115ක් කියන්නේ 645000යි. ඊට පස්සේ මේ sub total එකයි මේ 6,45,000 එකතු කරපුවාම මුළු එකතු වෙනවා 49,45,000. මේ ගාන තමයි අපි ඒගොල්ලන්ට ගෙවන්න ඕන. අපි බලමු දැන් මේ supplier invoice එකේ තියෙන මේ details ටික කොහොමද QB system එකේ දාන්නේ කියලා. මුලින් මේකේ තියෙන අපිට මේ supplier select කරන්න. supplier name එක තිබ්බි EEE supplier කියලා. අපි මෙතනින් select කරමු EEE supplier. එහෙම select කරපුවාම එයාගේ address එක වැටෙනවා මෙතන. ඒ වගේම payment term එක වැටෙනවා මෙතන. මේ කියන supplier ගේ details ටික enter කරලා තියෙන system එකට. ඒ හින්දා අපිට තියෙන කෙලින්ම supplier select කරන්න විතරයි. බැරි වෙලාවත් අලුත් supplier කෙනෙක් නම් අපිට මෙතන මේ add new කියන එක click කරලා ඒ අලුත් supplier ගේ details ටික දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන term එක net 30 කියලා වැටෙනවා. ඒ කියන්නේ කොච්චර කාලෙකින්ද ගෙවන්න ඕන කියලා. invoice එක තිබ්බා payment term එක due in 30 days කියලා එකත් හරි. ජූලි මාසේ 15 වෙනිදා තමයි අපිට bill කරලා තියෙන්නේ. එතකොට දවස් 30ක් නම් due date එක එන්න ඕන අගෝස්තු මාසේ 14 වෙනිදා. date එක select කරපුවාම මේක auto වැටෙනවා system එකේ. supplier හදනකොට මේ payment term එක enter කරලා තියෙන හින්දා. ඊට පස්සේ මෙතන bill number එක දෙන්න ඕන. bill number එක කියන්නේ supplier ගේ invoice number එක. මෙතන 5897 කියන එක තමයි invoice number එක. ඊට පස්සේ තියෙනවා tax කියලා field එක. QuickBooks online system එකේ tag කරන්න පුළුවන් දාන transactions. ඒ කියන්නේ අපේ company එකට සල්ලි එන මාර්ග මොනවද කියලා අපිට categorize කරලා දැනගන්න ඕන. අපි හිතමු මේ company එක නම් TV විකුණනවා, fridge විකුණනවා, වෙනත් electronic භාණ්ඩ විකුණනවා, ඒ වගේම bicycle වගේ දේවල් විකුණනවා වෙන්න පුළුවන්. ඒ දේවල් වලට අපිට tag group එකක් හදන්න පුළුවන් electronic කියලා. ඒ electronic කියන එක යටතේ tags දාන්න පුළුවන් TV, fridge
වොෂින් මැෂින් ඒ විදිහට ටැක්ස් දාන්න පුළුවන්. ඊට පස්සේ අපිට කම්පැනිට සල්ලි ඇවිල්ලා තියෙන්නේ කෝවයින්ද වැඩියෙන් කියන එක අපිට වෙනම කැටගරයිස් කරලා බලා ගන්න පුළුවන් මේ ටැග් දාලා තිබ්බහම. ඒක අපේ account වලට කිසිම impact එකක් නැහැ. ටැග් එක දැමීමෙන් accounts වලට කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. management එකට decision ගන්න හොඳ source එකක් වෙනවා මේ ටැග් create කරන එක. ටැග්ස් වගේ ක්‍රියේට් කරලා තියෙනවා ඉලෙක්ට්‍රොනික කියන ටැග් ගෲප් එක යටතේ මේ TV ෆ්‍රිජ් කියලා දෙකක් හදලා තියෙනවා. මම මේ TV කියන එක මෙතෙන්ට සිලෙක්ට් කරන්න. මේ ටැග්ස් ගැන ඔයගොල්ලන්ට ලොකු අයිඩියාවක් නැතුණාට කමක් නැහැ දැනට. මේකට මම පස්සේ වීඩියෝ එකක් කරන්න. එතකොට ඔයගොල්ලන් මොකක්ද කියන එක පැහැදිලි වෙයි. හරි. ඊට පස්සේ තියෙනවා මෙතන amounts කියලා exclusive of tax කියලා තියෙනවා. මෙතන අපි මේ row එක ක්ලික් කරපුවාම මෙතන තියෙන exclusive of tax, inclusive of tax, out of scope of tax. exclusive of tax කියලා කියන්නේ මෙතන අපි යට දාන amount එක tax එක නැතුව දාන්න කියන එක තමයි මෙතන select කරන්න. අපිට මේ bill එකේ තියෙන්නේ මෙතන 45000ට පස්සේ තමයි මේ VAT එක add වෙලා තියෙන්නේ. ඒ හින්දා මෙතන තියෙන්නේ VAT amount එක නැතුව, tax amount එක නැතුව. අපිට මේ විදිහට මෙන්ඩ කරනවා නම් අපි මෙතන තියන්න පුළුවන් exclusive of tax කියන එක මේ විදිහට තියන්න පුළුවන්. ඊළඟට කියනවා inclusive of tax කියලා. එතෙන්දී bill එකේ tax එකත් එකතු කරලා මෙතන ගාන තිබ්බනම් 45000ට එකතු කරලා මෙතන ගාන දාලා තිබ්බනම් මේ inclusive of tax කියන එක select කරලා details ටික දාන්න පුළුවන් amount එකත් එක්ක. ඊළඟට තියෙනවා out of scope of tax. ඒ කියන්නේ ටැක්ස් නැතුව නිකම්ම මේ බිල් එකක් නම් ඒවල තියෙන්නේ. ඒ කියන්නේ කම්පැනි අපිට ටැක්ස් charge කරලා නැත්තම් ඒ විදිහ අවස්ථාවකදී අපිට මේ out of scope of tax කියන එක select කරලා බහන්න වල ගාන අපිට මේ විදිහට දාන්න පුළුවන්. හරි දැන් මෙතෙන්දී අපි invoice එකේ තියෙන විදිහට exclusive of tax කියන mode එක තමයි select කරන්න ඕන. අපි exclusive of tax කියන එක select කරමු මේ විදිහට. ඊට පස්සේ තියෙනවා category details කියලා. මෙතෙන්දී මෙහෙම click කරලා බලපුවාම chart of accounts එකේ තියෙන හැම account එකක්ම වගේ මෙතන පෙන්නනවා. මෙතෙන්දී අපිට පුළුවන් කෙලින්ම ඉන්වෙන්ටරි account එක select කරලා value එක විතරක් දාන්න. මේ තියෙන total එක විතරක් අපිට දාන්න පුළුවන් system එකට. ඉන්වෙන්ටරි කියන account එක select කරලා ඉවරලා details ටික දාලා මෙතන total amount එක bill total එක 43ක් කියලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් මේවා වෙන වෙනමත් දාලා value එක විතරක් දාලා මෙතෙන්දී එන්න කරන්න පුළුවන්. එහෙම නැත්නම් යටින් තියෙනවා item details කියලා. ඒ කියන්නේ මෙතෙන්දී අපි product එකක් create කරලා ඒ product එක දාන්නත් පුළුවන් supply invoice එක. මම මෙතෙන්දී මේ දෙවෙනි ක්‍රමයට යනවා. මම product එකක් end කරලා invoice එක දාන්න යන්නේ. item details යටතේ තියෙනවා product or service name එක, description එක, quantity එක, rate එක. ඒ කියන්නේ එක product එකට ගාණ කීයද? total එක මෙතන වැටෙනවා. එකක් 45000 නම් 10ක් ගත්තාම මෙතන 450000 කියලා වැටෙනවා. ඊට පස්සේ tax කියලා වැටෙනවා. අපි මේකට මේ තියෙන items දාලා බලමු. පළවෙනි item එක තමයි Samsung 32 inches smart LED TV. මෙතන අපිට find කරන්න පුළුවන් මෙහෙම Samsung කියලා 32 inches කියන එක තමයි අපි select කරන්න ඕන. හරි මම මේක select කරා. හරි ඊට පස්සේ ඒකෙන් quantities අරන් තියෙනවා 10ක්. අපි මෙතන quantities 10යි කියලා දෙමු. එතකොට total එක මේ විදිහට 450000 කියලා වැටෙනවා. tax කියලා column එකක් ඇවිල්ලා තියෙනවා. මෙතෙන්දී අපි select කරන්න ඕන tax item එක. හරි අපි මෙතෙන්දී මේ tax කියන column එකේ click කරලා බලමු. item එක කියනවා VAT 15% කියලා. මම ඒක select කරන්න. ඒ කියන්නේ මෙතෙන්දී මේ system එකේ item wise VAT එක add කරන්න ඕන. එහෙම නැතුව අපිට මේ ඔක්කොම items ටික දාලා අන්තිමේට tax එක select කරන්න බෑ. මේකේ තියෙන item තියෙන row එකේම ඒ VAT item එක select කරන්න ඕන. පළවෙනි product එක details එක මේ විදිහට දැම්මා. invoice එකේ තියෙන ඊතුරු product ටිකේ details මේ විදිහට දාගෙන යන්නම්. මම දැන් items ටික මේ විදිහට add කරා. අපේ supply bill එකේ තියෙන ලිවලටම add කරා. එතකොට sub total එක 4.3 million ඇවිල්ලා තියෙනවා. 645000ක් VAT එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ total එක මෙච්චරක් කියලා වැටෙනවා. මේ supply invoice එකේ තියෙන විදිහටම මෙතන අපි මේ bill එක create කරලා තියෙන දැන්. හරි. ඊළඟට අපි බලමු වම් පැත්තේ මෙතන තියෙනවා memo කියලා එකක්. අපිට මොන හරි මේ note එකක් අපිට මෙතෙන් දාන්න පුළුවන්. මම මෙතෙන්දී memo එකක් add කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා attachment එකක්. අපිට පුළුවන් මෙතෙන්ට attach කරලා තියෙන supply bill එක ගත්ත photo එක. මම මේ attachment කියන එක click කරලා මම මේ supply invoice කියලා photo format එක තියෙන ඒක open කරන්න. හරි. ඒක දැන් මෙතෙන්ට attach වෙනවා. මෙතන මේ show existing කියන එක click කරපුවාම දකුණු පැත්තේ ආයිනේ bill එක පෙන්නනවා. මේකේ දැක්කම මේ bill hard copy එක නැති වුණා. system එකේ තියෙන ඒකේ photo එකක් බලා ගන්න පුළුවන්. දැන් අපි ඉතින් ඔක්කොම details ටික දැම්මා. අපිට දැන් save කරන්න. මේක save කරනවා නම් මේ යට තියෙන මේ save කියලා බටන් එක click කරලා යන්න පුළුවන්. save and close කියන්නේ මේක save කරලා මේ window එක close කරන්න ඕන අපි save and close කියන එක දෙන්න පුළුවන්. මේ row එක click කරලා බලපුවම තව එකක් තියෙනවා save and new කියලා. ඒ කියන්නේ මේක save කරලා ඉවරලා ආයෙත් bill එකක් දාන්න ඕන නම් ඒ window එක ආයෙ happy වෙනවා save and new කියන එක click කරපුවම.
මම මෙතන මේ save and close කියන එක දෙන්න. හරි. දැන් මෙතන message එකක් ආවා bill 5897 saved කියලා. right. අපිට දැන් බලන්න පුළුවන් කොහොමද මේක system වල record වෙලා තියෙන්නේ කියලා. අපි chart of accounts වලට ගිහිල්ලා මේ account payable කියන account එක මෙතන උඩම තියෙනවා. එතන account history කියන එක අපි click කරලා බලමු කොහොමද bill එක ගිහිල්ලා තියෙන්නේ කියලා. මෙතන පෙන්නනවා 7 වෙනි මාසේ 15 වෙනිදා 58.97 කියන bill එකෙන් 49,45,000ක් මෙතන bill වෙලා තියෙනවා. bill වෙලා තියෙන ඒවා bill කියලා column එකකට තියෙනවා. ගෙවපු ඒවා paid කියලා පෙන්නනවා. දැන් සාමාන්‍යයෙන් account payable එක නම් credit වෙලා පෙන්වන්න ඕන මේ amount එක. payment එක කරන එක debit වෙලා පෙන්වන්නේ. නමුත් මේකේ පෙන්වන්නේ debit credit කියලා නෙවෙයි bill වෙලා කියන value එක පෙන්වනවා. bill column එක යටතේ pay කරපුවා payment එක යටතේ මේ විදිහට තමයි account payable account එකට මේක ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේම අපිට බලන්න පුළුවන් කොහොමද මේක inventory account එකට ගිහිල්ලා තියෙන්නේ කියලා. අපි inventory asset කියන account එකේ account history එකට ගිහිල්ලා බලමු. 7 වෙනි මාසේ 15 වෙනිදා මේ කියන supplier එකේ 58.97 කියන invoice එක supply bill එකේ තිබ්බ විදිහට values ටික පෙන්නනවා inventory එකේ. ඒ bill එක යටතේ දාපු ඔක්කොම items ටික මෙතන පෙන්නනවා value එකත් එක්ක inventory asset කියන account එකේ. මේ bill එක අපි add කරනකොට payable වලට bill වෙලා කියන්නේ payable එකට credit වෙලා තියෙනවා. inventory asset increase වෙලා කියන්නේ inventory account එක debit වෙලා තියෙනවා. මේ විදිහට තමයි accounts වලට මේ entries ගිහිල්ලා තියෙන්නේ. මම හිතනවා මේක ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා. මොනවා හරි මේ සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම් මට comment එකේ දාන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න, share කරන්න අනිත් අයත් බලන්න. තවත් වැදගත් වීඩියෝ එකකින් ඔයගලන්ට හම්බ වෙන්න නම් සුබ දවසක් හැමෝටම.